හැමදිනම Learn with Ravi Microsoft Opera YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. හරි, අද අපි කතා කරන්න යන්නේ හුඟක් වැදගත් මාතෘකාවක්. හොටෙල් එකක rooms available තියනවාද? එහෙම නැත්නම් අපිට sell කරන්න, විකුණන්න rooms ඇති වෙන්න තියනවාද කියලා check කරලා බලන්නේ කොහොමද කියලායි අපි අද ඉගෙන ගන්න යන්නේ. මේක ඇත්තටම හුඟක් වැදගත් වෙනවා. ඔයා වැඩ කරනවා නම් එහෙම නැත්නම් වැඩ කරන්න හිතාගෙන ඉන්නවා නම් front office department එකේ හෝ reservation department එකේ මේ lesson එක ඔයාලට ගොඩාක් වැදගත් වෙනවා. ඒ වගේම අනිත් department වල වැඩ කරන කට්ටියටත් මේක ඇත්තටම වැදගත් වෙනවා. හරි, අපි බලමු අපි කොහොමද Opera PMS එකෙන් rooms availability එක. එහෙම නැත්නම් කොච්චර කාමර ප්‍රමාණයක් අපිට විකුණන්න ඒ දවස්වල තුල ඉතුරුලා තියෙනවද කියලා බලාගන්නේ කොහොමද කියලා. ඔගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ Opera PMS එකට log වෙන එක. ඒක අපි කලින් වීඩියෝ එකේ පෙන්වුවා වගේ පහසුවෙන්ම කරන්න පුළුවන් username එක password එක ඇතුළත් කරලා login කියන බටන් එකේ ගිහුවාම ඔයගලන්ට මේ window එක හම්බ වෙනවා. ඒ window එකේදී ඔයා තෝරගන්න ඕනේ PMS Property Management System එහෙම නැත්නම් PMS කියන tab එක. ඒ tab එක උඩ click කරාම Opera PMS එකේ ප්‍රධාන මෙනුව open වෙනවා. අපි මෙතනදී කරන්න ඕනේ බොහොම පහසු කටයුත්තක්. හැබැයි අපි මේ කරන්න කලින් මම ඔයාලට කියලා ඉන්නම් ඇයි අපි rooms availability එක check කරන්න කියලා. අපිට කවුරු හරි guest කෙනෙක් ඇවිල්ලා room එකක් ඉල්ලුවාම අපි හිතමු reservation එකෙන් එහෙම නැත්නම් walk in guest කෙනෙක් කෙලින්ම hotel එකට ඇවිල්ලා room එකක් ඉල්ලනකොට අපි room rate එකක් දෙන්න කලින් එහෙම නැත්නම් room එකක් දෙන්න කලින් අපි බලන්න ඕනේ අපිට hotel එකේ ඒ ඇවිල්ලා ඉන්න guest ඉල්ලන room වර්ගයේ කැටගරි එක ඒ වෙලාවේ ඉතුරුලා තියෙනවද කියලා. එහෙම නැත්නම් එයා ඉල්ලන දවසට ඒ room කැටගරි එක තියෙනවද කියලා අපි දැනගන්නවා. ඒක බලන විදිහ තමයි අපි මේකෙන් ඉගෙන ගන්න. මොකද එහෙම room එකක් available නැත්නම් room එකක් නැත්නම් අපිට විකුණන්න අපිට ඒ guest ඒ කාමරේ විකුණීමේ හැකියාව නැති වෙනවා. මේක කරන්න හරියම පහසුයි. ඔයාලට තියෙන්නේ keyboard එකේ තියෙන shortcut key එකක් ඔබන එක. ඒ තමයි Control F2. එහෙම නැත්නම් අපි කියනවා CTRL F2 කියන බොත්තම් දෙකම එකපාරේ බුවාම ඕගලන්ට ලැබෙනවා මේ window එක. මේ තමයි detailed availability. ඒ දවස ඇතුළත detailed availability. ඔයාලට හුඟක් වෙලාවට මෙතන පෙන්වන්නේ start date එක විදිහට අද දවස එහෙම නැත්නම් current date එක තමයි පෙන්වන්නේ. ඔයාලට ඕන නම් මේ දවස වෙනස් කරගන්න පුළුවන්. ඉදිරි දවසක් හෝ ඊට කලින් තිබුණු දවසක් ඔයාලට මෙතනින් select කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන availability occupancy කියන දෙකෙන් ඔයා availability කියන එක තෝරගන්න ඕනේ. ඒ අරුණාම ඔයාලට තවත් option තුනක් ඉතුරුලා තියෙනවා මෙතන. include out of order, include overbooking, ඒ වගේම include non deducted. මේකේ මම මේ වෙලාවේ include out of order එහෙම එකයි එහෙම ඒ වගේම include overbooking කියන දෙක තමයි select කරලා තියෙන්නේ. include non deducted කියන එක මම select කරගෙන නැහැ. මම කියන්නම් මේ තුනේ තියෙන වෙනස. include out of order කියන්නේ ඔයාට මෙතන පෙන්නන ඔයාට මේ බලන්න යන availability එකේ ඔයාට out of order තියෙන rooms ප්‍රමාණය ඇතුළත් කරගන්න අවශ්‍ය නම් ඔයා මේක ටික් කරන්න ඕනේ. එහෙම අවශ්‍ය නැත්නම් out of order rooms නැතුව කොච්චර rooms available තියෙනවද කියලා ඔයාට දැනගන්න ඕන නම් ඔයාට මේක untick කරන්න පුළුවන්. ඒ වගේම තමයි include overbooking. මම මේකත් පොඩ්ඩක් පැහැදිලි කරන්නම් සරලව මෙතනදී. include overbooking කියන්නේ ඔයා හිතන්න උදාහරණයක් විදිහට ඕගොල්ලන්ගේ standard room type එක. standard room type එකෙන් ඔයාට rooms 10ක් තියෙනවා physically. ඒ කියන්නේ ඇත්තටම කාමර 10ක් තියෙනවා ඕගොල්ලන්ගේ hotel එකේ. හැබැයි ඔයාට ඕනේ Opera එකට command එකක් දෙන්න මට මේ room 10ක් තිබ්බට standard room type එකේ මට system එකේ Opera PMS එකේ මට තවත් room 5ක් වැඩිපුර standard room type එකේ book කරන්න අවස්ථාව දෙන්න ඕන කියලා. ඒ වගේ command එකක් අපිට දෙන්න පුළුවන්කම තියෙනවා Opera එකේ. එතකොට අපේ hotel එකේ අපි හිතමු room 10යි available තියෙන්නේ කියලා. අපි Opera එකට command එකක් දෙනවා තව 5ක් වැඩිපුර විකුණන්න දෙන්න. අපිට ඕන නම් ඒක
එකම දවසක් ඒ කියන්නේ අද දවස කියලා හිතමු අපි 5 වෙනිදා අගෝස්තු 5 කියන දවස කියලා. අගෝස්තු 5 කියන දවසේ තව රූම්ස් 5ක් වැඩිපුර විකුණන්න සිස්ටම් එකෙන් අවසර දෙන්න කියලා අපිට කමාන්ඩ් එකක් දෙන්න පුළුවන් ඔපෙරා එකට. එහෙම දුන්නාම අපේ ඔපෙරා එකේ අපේ ඇත්තටම ෆිසිකල් රූම්ස් 10ක් තිබ්බට හොටෙල් එක ඇතුලේ ඔපෙරා එකේ අපිට පෙන්නනවා රූම්ස් 15ක් වෙනකන් availability කියන්නේ රූම්ස් 5ක් වැඩිපුර available තියෙනවා කියලා පෙන්නනවා. හැබැයි ඇත්තටම නැහැ. ඒත් available තියෙනවා කියලා පෙන්නනවා. හරිද? එතකොට ඒ අපි එකතු කරගත්ත වැඩිපුර එකතු කරගත්ත රූම්ස් ප්‍රමාණය ඕවර්බුක් කරන්න ලබා දීලා තියෙන ලිමිට් එක මේ availability එක ඇතුලේ පෙන්වන්න අවශ්‍ය නම් ඔයාට මේ මෙතනත් ඔයාට ටික් කරන්න පුළුවන්. ඒ වගේම include non deducted කියන්නේ ඔයාගේ හොටෙල් එකට group reservation tourist group එකක් හෝ වෙනත් කිසියම් group එකක් එනවා නම් ඒ group වෙනුවෙන් අපි rooms වෙනම අයින් කරලා එහෙම නැත්නම් block කරලා තියෙනවා. ඒ block කරපු rooms මෙතන පෙන්වන්න අවශ්‍ය නම් ඔයාට තියෙන්නේ මෙතන ටික් කරලා include non deducted කියන එකත් ඇතුළත් කරගන්න. හරි. ඊට පස්සේ අපිට පුළුවන් මේ window එක ආවහම අපිට අවශ්‍ය විදිහට select කරගෙන දැන් මම මෙතන select කරගෙන තියෙන්නේ include overbooking කියන එකයි include out of order කියන එකයි විතරයි. ඊට පස්සේ අද දවස මම ඇතුළත් කරගෙන තියෙනවා මෙතන. ඊට පස්සේ search button එක ඔබන්නයි තියෙන්නේ. search button එකේ වුවාම ඔයාට බලා ගන්න පුළුවන් මෙතන හෝටලේ තුල තියෙන rooms availability එක පෙන්නනවා. අපිට මෙතන වම් පැත්තේ තියෙනවා දවස ඇතුළත් කරලා මොන දවසද කියලා. ඒ වගේම ඉහළින් අපිට තියෙනවා සම්පූර්ණ රූම් ප්‍රමාණය. ඒ වගේම එක් රූම් කැටගරි එක විදිහට එක රූම් ටයිප් එක තියෙනවානේ. ඒ රූම් ටයිප් එක විදිහට කොච්චර රූම්ස් ප්‍රමාණයක් ඒ දවස ඇතුළත අපිට විකුණන්න available තියෙනවද විකුණන්න පුළුවන්ද කියලා අපිට පෙන්වනවා. උදාහරණයක් විදිහට අපි ගමු අද දවසේ කියන්නේ අගෝස්තු 5 කියන දවස අපිට සම්පූර්ණයෙන්ම අපේ තියෙන සම්පූර්ණ කාමර ප්‍රමාණයෙන් රූම් කාමර 64ක් අද දවස ඇතුළත available තියෙනවා විකුණන්න. ඒ වගේම අපි ගමු මේ MED කියන රූම් ටයිප් එක. MED කියන රූම් ටයිප් එකෙන් රූම් 6ක් ඉතුරුලා තියෙනවා අපිට විකුණන්න අද දවසේදී. අපි හිතමු MEDS කියන මේ රූම් ටයිප් එක එකෙන් 16ක් ඉතුරුලා තියෙනවා. අපි හෙට දවස බැලුවොත් 6 වෙනිදා අගෝස්තු 6 කියන දවසේ MEDS කියන රූම් ටයිප් එකෙන් රූම් 18ක් ඉතුරුලා තියෙනවා. ඒ විදිහට අපිට ඕනම දවසක රූම් කොච්චර ඉතුරුලා තියෙනවද කියලා බලන්න පුළුවන්. අපිට මේ මෙතන තියෙන බාර් එක පල්ලෙහාට ගත්තොත් අපිට ඉදිරි දවසුත් බලන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මෙතන දවස වෙනස් කරගන්න පුළුවන්. ඔයා කැමති දවසකට ඊට පස්සේ සර්ච් එකේ වුවාම ඒ දවසේ ඉඳන් ඉදිරියට තියෙන දවස්වල රූම් කොච්චර ඉතුරුලා තියෙනවද විකුණන්න කියලා අපිට බලා ගන්න පුළුවන්. ඒ විදිහට තමයි අපිට rooms availability එක බලා ගන්න පුළුවන් Opera PMS එකේ. ඉතින් ඕගොල්ලෝ මේ වීඩියෝ එක ඔයගලන්ට වැදගත් හොඳ දෙයක් කියලා දැනුණා නම් මේ වීඩියෝ එකට ලයික් කරලා ඔයාගේ යාළුවොත් එක්කත් ෂෙයා කරගන්න. ඒ වගේම මේ වගේ වීඩියෝ තවත් ඉදිරියටත් බලන්න මේ page එක subscribe කරලා තියාගන්න. Thank you.